ඔව් රයිට්. ඔයා කොයි ඉඳන් තරඟට ආවේ? වයස කොහමද? කොහොම ඇයි මේ තරඟට ඉදිරිපත් වෙන්න හේතුව මොකක්ද? මම මහනුවර ඉඳලා ආවේ ක්‍රීඩාවට. මේ මහනුවර ඉඳලා ආවේ මේ ක්‍රීඩාවට ආසයි, දුවන්න ආසයි, ඇවිදින්න ආසයි. ඒකෙන් අපි මේ අපේ සෞඛ්‍ය තත්ත්වය කොහොමද කියලා අපිට නිගමනය කරගන්න පුළුවන්. ඒක තමයි වඩාත්ම අපි බලාපොරොත්තු වෙන දේ. නැතුව සහතික මෙඩල්ස් ඒවා මේවා නෙවෙයි. අපේ සෞඛ්‍ය තත්ත්වය මැනගන්න පුළුවන් ක්‍රමයක් තමයි ක්‍රීඩාව. ඒතකොට ඔයා හිතනවද දැන් මේ මෙච්චර කිලෝමීටර් ගාණක් ඔයාට දුව ගන්න පුළුවන් වෙයිද කියලා? මම හිතනවා මට ශක්තිය ලැබෙයි කියලා. මේ පුළුවන් තරම් පුළුවන් විදියකටම මම මේක ඉවර අවසානය දක්වා යනවා කියන බලාපොරොත්තුව. මේ තරඟාවලිය සම්බන්ධයෙන් මොකද හිතෙන්නේ? තරඟාවලිය ඇරේන්ජ් කිරීම ගැන සතුටුයි. මේ වගේ තරඟයකට සහභාගී වීමට ලැබීමත් අපිට සතුටක්. මේ තරඟය මේ වගේ තරඟයක් අපි පළවෙනි වතාවට මේ සහභාගී වෙන්නේ. දැන් වයස කොහොමද? වයස 77යි. මේ ඉන්නේ කවුද ඔයාගේ? මගේ අක්කා. මේ අක්කයි නංගි..